මංගල ජය කපු මහත්තයා. ආයුබෝවන් මංගල ජය කපු මහත්තයා. ආයුබෝවන්, වාඩි වෙන්න. එහෙනම් දැන් කියමුකෝ බලන්න ආපු කාරණාව. උඹ කියපන්. උඹ කියපන්. අනේ උඹ කියපන්කෝ. අනේ උඹ කියපන්කෝ. කොල්ල දෙන්නෙක් මේ විදිහට මැරුණා මං නම් මේ දැක්කමයි. අනේ පලයන් කෙල්ල යන්න. හා. උඹලා වගේ නෙමෙයි. අපි හොඳ ලැජ්ජ බඩ හැදිච්ච කොල්ලෝ. හා. මේකයි කපු මහත්තයා. අපි මේ ආවේ ලැජ්ජයි යකෝ කියපන්කෝ. කියන මගුලක් ඉක්මනට කියනවලකෝ. හරියට හරි. මගුලක් තමයි මගුලක්. කාටද? අපි දෙන්නටම. දෙන්නටම එක මගුලක්ද? ඊයා කියන කතා. කේන්දර කොපි තියෙනවද? තියෙනවා තියෙනවා. බලමු. ඔය එක මේ දෙක. අපි දෙන්නටම ඕනේ හතේ ගෑනු ළමයි දෙන්නෙක් තමයි. පිස්සුද? ආ? පොඩි ළමයින්ට කසාද බඳින්න තහනම්. අවුරුදු 18ට අඩු නම් බාල අපරාධ වලට අහු වෙනවා. හතේ ළමයි කිව්වේ ඉස්කෝලේ හතේ නෙවෙයි අයියෝ. අඟහරු හතේ. ඇඩ්වාන්ස් එකක් දීලා යන්න. මගුල හරියන්නත් ඉස්සෙල්ලා මෙයා සල්ලි ඉල්ලනවා.